Hi guys, welcome. ඔන්න අද ගොඩක් දවසකින් වීඩියෝ එකක් අරගෙන ආවා. මේක travel වීඩියෝ එකක් නන් නෙමෙයි. අද හවස මට නිකමට හිතුණා මේ අපේ මේ ගෙවල් ළඟම අලුතින් දැම්මා මේ පොඩි බර්ගර් කඩයක්. මෙහි බර්ගර් කඩ තියෙනවා ගොඩක් හැමතැනම. ඉතින් බර්ගර් කඩයක් ළඟ තියෙනවා. අද එකෙන් බර්ගර් එකක් කන්න හිතුණා. ඕකේ අපි දැන් යමු එතන බලන්න. Attracted honey's like a magnet, giving up orgasms with my mellow accent. Still moving this flavor with the homies Blackstreet and Teddy. The original rock station. Down below, baby gotta move it on down. Strict city don't play around, cover much ground. I like the way you work it, no diggity. I like the bag it, I like the way you work it, no diggity. I like the bag it, I like the way you work it, no diggity. I like the bag it, curves the words, big work it, no diggity. I got the bag it up. I like the way you work it. No diggity. අපි ආවා එතනට. ඇවිල්ලා බලනකොට ප්‍රයිස් ලිස්ට් එක වෙනස් වෙලා. සාමාන්‍යයෙන් 4ට වගේ තිබ්බ එකක් 5ක් වෙලා 5යි. 5ට තිබ්බ එකක් 6 වෙලා. එහෙම වෙනස් වෙලා රින්ගිට් එකක් 750කින් වගේ වෙනස් වෙලා තියෙනවා. හරි අපි ගත්තේ අයම් ස්පෙෂල් බර්ගර් දෙකක්. අපි දැන් බලමු කොහොමද බර්ගර් එක හදන්නේ කියලා. මෙතන ලුණු සාමාන්‍ය ප්‍රමාණයකට ෆ්‍රයි කරලා දෙන්නේ. අනිත් තැන් වල නම් මේ ෆ්‍රෙෂ් දෙන්නේ අමුවෙන්. මෙතන මේ ෆ්‍රයි කරලා දෙන්නේ. අපි බලමු ඉස්සරහට කොහොමද බර්ගර් හදන්නේ කියලා. ස්පෙෂල් එකේ නෝමල් බර්ගර් එකේ වෙනස තමයි ස්පෙෂල් එකට ඇඩිෂනල් එග් එකක් ඇඩ් වෙනවා. නෝමල් බර්ගර් කිව්වොත් එග් එකක් ඇඩ් වෙන්නේ නැහැ. ඒක තමයි වෙනස. තව ඉතින් අපිට ඕන නම් මේකට චීස් ඇඩ් කරන්න පුළුවන්. ඩබල් ස්පෙෂල් වුවම ඔය හදුවා වගේ ඒවා ඩබල් තියලා ගන්න පුළුවන්. අපිට ඕන විදිහට මේ වෙනස් කරගන්න පුළුවන් බර්ගර් එකට. Thank you. හරි එහෙනම් වීඩියෝ එක බලපු ඔයාලටත් thank you. එහෙනම් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරගෙන bell icon එකත් on කරගෙනම යන්න. එහෙනම් ගිහින් එනම් bye bye.